iPhone කියලා පිළිගන්න අපේ කඩ YouTube channel එකට මම අද වීඩියෝ එකෙන් කොහොමද ඕනම Android දුරකථන එක මේ pattern lock එක නැත්තම් pin එකක් නැත්තම් password එකක් කොහොමද අපි ඉවත් කරගන්නේ ඉතින් ඔයාලගේ phone එකත් lock වෙලා ඉතින් ඔයාලා විවිධකම් පාවිච්චි කරලා ඉවත් කරගනත් ඇති ඉතින් අද වීඩියෝ එකෙන් අලුත්ම ක්‍රමයක් විදිහට මම ක්‍රමයේ ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන ඉතින් ඔයාලා දැනටමත් අපේ කඩ YouTube channel එක subscribe කරලා නැත්තම් सब्सक्राइब करने इधरें ना ती बेल लाइक ने क्लिक कर ला मैं वागे दुर्गाता नालुत्ते डिया पिली मंद नवतम वीडियो वाला लागत वागे ने गाना इतन आप ही हम वीडियो के टा अद वीडियो के मान मैं भी देर मामा के दुर्गाता ने मामा सैमसंग दुर्गाता ने मेसा नायो दागा थे इतन मैं दुर्गाता ने मामा मैं भी देर पासवर्ड देगा ताम मैं दुर्गाता ने थे इतन एक वध कर गाना है हाथा ने इतन मुली मा मटा मैं दुर्गाता ने ऑफ कर गाना उन्हें तीन वाला विविध क्रम पाविच कर लेते मैं पैटर्न की बात करी थी गुड़ा का हार्ड रीसेट करना फैक्टरी रीसेट करना इतने फैक्टरी रीसेट के अलगे दुर्कने एफआरपी लोके मून दिन सिद्धि वाला इमेल अड्रस पासवर्ड लवादेन सिद्धवेना इधन मम्मी पाविच करना दुर्कनी मम्मी बत करना दुर्कनी ऑफ करना बे मे पासवर्ड लबादी नैथ इधन अनिवार्य मट दुर्कने ऑफ करना मे पासवर्ड अयन करना इतनी मम्मी दुर्कने बैटरी की बत करना दिन बैटरी की बत करता अनिवार्य दुर्कने ऑफ तीन मे भी पिट पास बैकावे गलवना मम्म इधन विविध क्रम दीदी वाले कीला दिन बल दिन पलवीन क्रम मे लोक मे वीडियो वाले कीला दिन दिन पलवीन वीडियो को दिता मे मे क्रमे पावित करना मे लोक तीन वाला चाने का रही इन इसे हटात मे क्रम दिन मे दुर्कने मे पिट पास आवरने मे कुटस्ट युवत मट बैटरी मे दुर्कने वतरकना दिन दुर्कने मे बैटरी के सातर बेह इधन दुर्कने संबंध सिद्ध तीन मे बैटरी अभी संबंध युवत पुलवा अनिवार्य दुर्कने ऑफ कर पुलवा इधन मे विधि पिं किपैक मे दुर्कने मे बैटरी के संबंध तीन इधन एक् पिन्क मम्मे विधिट युवत मग सिद्ध करें मट बला फोन ऑफ ना देंट नवत वनकरण पुलवा इतनी अभी तहूर कर पुलवा मे दुर्कने मे विधि ऑफ कर पुलवा नवत दुर्कने ऑफ क्रीम मग सिद्ध करना तीन मुकद मगे मे वेड कटे उतर मट ओने दुर्कने ऑफ करला इतनी मट पुल मे दुर्कने तीन पशु पस आवन का मट तिबुड़ विधि सकसगा इतनी दिन मगे दुर्कने संपूर्ण मे सद मम दिन अवसान मट पुल मे वॉल्यूम अपने वाला सर्दी बेडिकरने सह मे पवर बटन मे मेवी प्रेस करके अब बुलवा दिन बलम दिन मे दी बाटिया मेन मे वे मेन लबनवा दिन मेक अभी की हार्ट रीसेट फैक्टरी रीसेट का तीन मेक संपूर्ण दुर्गतने तीन दत् सियाम इवत सिद्धवेन तीन अब तीन पैटर्न लोके पासवर्ड पिन्न इवत्मा सिद्धवेन इतनी मेक दीमा फैक्टरी रीसेट की अवस्थाव तोरगन पुलवा तीन ये अवस्थाव तोरगन मट पुलवा मे फैक्टरी रीसेट की अवस्थाव तहवर करना तीन मेक दीमा वॉल्यूम अप सह एक नेता वाला सर्दे वेडिकरण सह अड़कर बटन पाविच करला मट पुड़ा मे अवस्था तोरागा इतनी नीट पास रीबूट क्रीमा मम्मी दुर्कने दें सिद्ध करना इतनी मेके अनिवार्य दुर्कने अनिवार्य एफआरपी लोके बटन पुलवा मे बीति हेट वाला मे दुर्कने मे पैटर्न लोक सह पिन हो पासवर्ड युवत करनी मेदी दीन ये संबंध तवत् वीडियो करना मे दुर्कने मे सैमसंग एम जीरो वन को दुर्कने कोहमद अभी मे एफआरपी लोकगण केला तेजी वाला हार्ट रीसेट करा पास मे एफआरपी लोक बेटर निशा अनिवार्य वाला दुर्कने इमेल अड्रस पासवर्ड मतक त्यागे मिता मत वेदगा
ඒ සම්බන්ධයෙන් මම කලින් වීඩියෝයක් කරා. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් මේ විදිහට දැන් මගේ දුරකථනය නැවත ආරම්භ වීමක් සිද්ධ වෙනවා. ඉතින් මේ වෙන විට මගේ දුරකථනයේ තිබු සියලු දත්ත ඉවත් වීමක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඔයාලත් ඔයාලගේ දුරකථනවල දත්ත ඉවත් වෙන බව අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ වගේ රීසෙට් එකක් සිද්ධ කරාට පස්සේ. ඉතින් දුරකථනයේ අපි වෙළඳපළින් මිලදී ගත්ත අවස්ථාවදී වගේම මට මේ විදිහට මේ අවස්ථාවන් තෝරාගෙන ඉදිරියට යන්න සිද්ධ වෙනවා. ඉතින් මේකෙදි මට මගේ ඊමේල් ඇඩ්‍රස් හෝ පාස්වර්ඩ් දුරකථනයේ ලබා දීලා තියෙනවා නම් නැවත තහවුරු කිරීමක් සිද්ධ කරන්නත් සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට මම Wi-Fi නැත්තම් අපිට අන්තර්ජාල සම්බන්ධතාව අවශ්‍ය වෙන මේ දුරකථනයේ ඉදිරි කටයුතු සිද්ධ කර ගැනීම සඳහා ඉදින් මගේ මේ පාවිච්චි කරන දුරකථනයක හොට්ස්පොට් පාවිච්චියෙන් මේ විදිහට මම මේ වැඩ කටයුත්තට අන්තර්ජාල සම්බන්ධතාව ලබා ගන්නවා. නැත්නම් ඔයාලට දුරකථනයට සිම් පතක් දාලා තිබුණත් ප්‍රමාණවත් වෙනවා. ඉතින් දැන් දුරකථනයට මෙන්න මේ විදිහට අන්තර්ජාල සම්බන්ධතාව ලැබෙනවා. ඉතින් දැන් අපිට පුළුවන් දුරකථනයේ තවත් ඉස්සරහට යන්න මේ විදිහට දුරකථනය ආරම්භ කරන්න. ඉතින් ඔයාලා දුරකථන අලුතට අවශ්‍ය උපකරණ සහ ඒ අවශ්‍ය සියලුම අමුද්‍රව්‍ය මිලදී ගැනීම සඳහා අපගේ WhatsApp දුරකථන අංකයට මැසේජ් එකක් දාන්න. ඉතින් තව දුරටත් මේ විදිහට නැදී සිටින සිදු වෙනවා. ඉතින් මේ කොටස් සියල්ලම මේ විදිහට සම්පූර්ණ කරන්න අපිට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් අපි පාස්වර්ඩ් එක දන්නේ නැති නිසා අපිට පුළුවන් මේ ඊමේල් ඇඩ්‍රස් එක කම්පෝම් කරලා අපිට දුරකථනය ආරම්භ කිරීමක් සිද්ධ කරන්න. ඉතින් මෙන්න මේ විදිහට verify your account. ඒ කියන්නේ ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක තහවුරු කිරීමක් සිදු කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකෙදි මම මගේ ඊමේල් ඇඩ්‍රස් එක සහ පාස්වර්ඩ් මේ විදිහට ලබා දීමක් සිද්ධ කරනවා. ඉමේල් ඇඩ්‍රස් එක ලබා දී ඉවරයි. දැන් මම පාස්වර්ඩ් එකත් ලබා දීලා මේ විදිහට next කියන අවස්ථාව තෝරගන්නවා. ඉතින් දැන් මට පුළුවන් මගේ දුරකථනයේ මගේම දුරකථනයක් නැත්තම් මේ ඊමේල් ඇඩ්‍රස් එක මම පාවිච්චි කරන දුරකථනයම තමයි. ඉතින් ඒ නිසා කිසිම ගැටලුවක් නැතුව මට මේ දුරකථනයේ අවස්ථාව ලබා දෙනවා දුරකථනය පාවිච්චි කිරීම සඳහා. ඉතින් ඔයාලත් මේ අවස්ථාවන් තෝරා ගැනීමේදී මේ නිවැරදිව ලබා දීමත් අනිවාර්යයෙන්ම සිදු කරන්න. ඉතින් මේ විදිහට මට ඕන පුළුවන් පැටර්න් එකක් හෝ පාස්වර්ඩ් එකක් ලබා දෙන්න නැවත දුරකථනයට. ඒ කියන්නේ අලුත් පැටර්න් හෝ පාස්වර්ඩ් නැත්නම් පින් එකක් ලබා දෙන්න පුළුවන්. ඉතින් දැන් මගේ දුරකථනය මේ විදිහට ආරම්භ කිරීමක් සිද්ධ වෙනවා. අපි බලමු තවදුරටත් අපිට මොන වගේ අවස්ථාවන්ට මුහුණ දෙන්න ලැබෙයිද කියලා. ඉතින් FRP සම්බන්ධයෙන් මම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඔයාලා FRP ලොක් කරන්න නැත්නම් ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් පාස්වර්ඩ් අමතක නැහැ අනිවාර්යයෙන් මේ වීඩියෝ බලන්න. ඒ වගේම ඉදිරියටත් එවැනි වැදගත් වීඩියෝ වලට දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් මම සියලුම අවස්ථාවන් තහවුරු කරලා අවසානයේ නැත්නම් මේ සියලුම සැකසුම් නිවැරදිව සකසාගෙන අවසානයි. ඉතින් දැන් මට පුළුවන් මෙන්න මේ විදිහට මගේ Samsung දුරකථනයේ මේ සියලුම සෙටින් ටික හදලා අවසන් කරගෙන මේ විදිහට නැවත දුරකථනය පාවිච්චි කරන්න. ඉතින් ඔයාලගේ වෙනත් දුරකථන වලත් ඔයාලට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දැනටමත් අපේ කඩේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඉදිරියෙන් ඉතින් bell icon එක click කරලා මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලට ඉස්සරහට ලබන්න පුළුවන්. මේ වගේ යම් කිසි ගැටලුවක් තියෙනවා නම් අපේ කඩේ Facebook page එකේ message එකක් දාන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.